ආයුබෝවන්. ඔන්න අද මං අරගෙන ආවේ තිප්බටු වලින් හදන්න පුළුවන් රසම රස ව්‍යංජනයක් අරගෙන. හරිම ලේසි. හරිම පුංචි වෙලාවක් තමයි මේකට යන්නේ. එහෙනම් මුලින්ම තිප්බටු ටික අරගෙන හොඳට හෝදලා මම කපාගත්ත දෙකට මැද්දෙන්. ඊට පස්සේ කොස් ඇට ටිකක් අරගෙන තලලා ඒකත් ඔන්න පිරිසිදු කරලා ගත්තා. දැන් ඉතින් තියෙන්නේ මෙන්න මේ ඇතිරියක් තියලා ඒ ඇතිරියට මම වතුර චුට්ටක් දාලා කහ චුට්ටක් දාලා ලුණු චුට්ටක් දාලා මෙන්න මේකට අර අපි තලාගත්තු කොස් ඇට ටික දැම්ම තැම්බෙන්න. මේක බාගෙට තැම්බීගෙන එනකොට අපි අර ලෑස්ති කරගත්තු තිප්බටු ටික මෙන්න මෙහෙම එකතු කළා. ඊට පස්සේ ඔන්න අපි මේක දැන් හිඳීගෙන එනකොට පොල් කිරි ටිකක් දාලා රස විදිහට මිරිස් කුඩු, තුන පහ කුඩු, තව ටිකක් ලුණු ඕන නම් ලුණු ටිකකුත් දාලා ලුණු මිරිස් දාලා රසට හදාගන්නයි තියෙන්නේ. හරිම සුවඳයි. ඒ වගේම රසම රසයි. චුට්ටක්වත් තිත්ත රසක් එන්නේ නැහැ. එහෙනම් ඔන්න ඉක්මනට හදලා බලලා රස කොහොමද කියලා කමෙන්ට් එකක් දානවද? ගිහින් එන්නම්.